හායි ළමයි, අපි අද යන්න පිටත් වුණා හුළුගඟ දිය ඇල්ල බලන්න. හුළුගඟ දිය ඇල්ල තියෙන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ බඹරැල්ල මාර්ගයේ මහනුවර නගරයේ සිට කිලෝමීටර් 30ක් පමණ එන්න ඕනේ. හුළුගඟ නගරයේ තමා හුළුගඟ දිය ඇල්ල පිහිටලා තියෙන්නේ. අපි උදේ 9ට විතර තමයි යන්න පිටත් වුණේ. පොඩි බඩගින්නක් ආවා. අපි ඉතින් පොඩි කඩේක නැවැත්තුවා. මේ තියෙන්නේ හුළුගඟ නගරයෙන් පොඩ්ඩක් පල්ලෙහාට බහින්න තියෙන හුළුගඟ දිය ඇල්ලට යන පාර. අපි ගිහින් බලමු. මෙහෙම විව් එකක් තමා දිය ඇල්ල ළඟට ගිහාම තියෙන්නේ. හරිම ලස්සනයි. මම ඉතින් ෆොටෝ ටිකකුත් ගහගත්තා. මම ඉතින් හබීට කිව්වා ෆොටෝ ටිකක් ගහන්න කියලා. එයා වීඩියෝ එකක් තමා කරලා තියෙන්නේ. හරිම ලස්සන දිය ඇල්ලක්. අපි දෙන්නා ඉතින් පොඩි චැට් එකක් දාගෙන හිටියා. ස්වභාව සෞන්දර්යය විසින් නිර්මාණය කරපු අපූරු නිර්මාණයක් කියලා කියන්න පුළුවන්. ඔයාලත් බලන්න යන්න හැමෝම හරිම ලස්සනයි. ගිහිල්ලා පා සලකුණු විතරක් තියලා එන්න විනාශ කරන්න එපා. අනාගත පරපුරට හැමෝටම මේ ස්වභාව ධර්මය විසින් නිර්මාණය කරපු දිය ඇල්ල විඳින්න අවස්ථාව අපි දෙන්න ඕනේ. මේ දෑත ලං වීලා ලං වෙන්න ඕන, මේ හීන සැබවින්ම ඉටු වෙන්න ඕන, මා ගාව සසරේම ළඟ ඉන්න ඕන, හදේ බැඳිලා. එහෙම බැලුවාම මාගේ දිහා, එහෙම බැලුවාම මාගේ දිහා, එහෙම බැලුවාම මාගේ දිහා, හැයේ නිදිනේ නා. It's the most beautiful feeling in the world.